ඉතින් මේ අපිට හම්බ වෙන ගොඩක් කස්ටමර්ස්ලා කියන ප්‍රශ්නයක් තමයි සිකියුරිටි කැමරා එකේ SD card එකේ රෙකෝඩින් සේව් වෙන්නේ නෑ කියලා. ඉතින් මේ හැම කෙනාගේම වගේ අපි ප්‍රශ්නේ හොයාගෙන ගියාම ප්‍රශ්නේ තමයි low quality SD cards. ඉතින් low quality SD card එකක් දැම්මම සිකියුරිටි කැමරා එකක data save වෙන්නේ නැහැ. වීඩියෝ සේව් වෙන්නේ නැහැ. ඉතින් ඒකට හැම වෙලාවෙම අපි ගන්නකොට හොඳ SD card එකක් ගන්න ඕනි. නැත්නම් ඔයගොල්ලෝ සිකියුරිටි කැමරා එකට කරන ඉන්වෙස්ට්මන්ට් එක අපරාධ වෙනවා. මොකද මොනවා හරි සිදුවීමක් වෙලා අපි රෙකෝඩින්ග්ස් චෙක් කරන්න ගියාම රෙකෝඩින්ග්ස් නැත්තම් ඒ කැමරා එක අපි හයි කරපු එකෙන් බලාපොරොත්තු වුණ අරමුණ ඉටු වෙන්නේ නෑ. ඉතින් ඒක හින්දා අපි කැමරා වලටම වැඩ කරන හොඳ මයික්‍රෝ SD cards අපි ගාව තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට අපෙන් ඒ මයික්‍රෝ SD cards ගන්න පුළුවන්. ඉතින් class 10 micro SD card අපි ගාව තියෙන්නේ. ඒ වගේම අවුරුද්දක වගකීමක් තියෙනවා. මේ තියෙන්නේ 32 GB memory card එක. ඉතින් මේක ස්පෙෂල් කැමරා වලටම තමයි හදලා තියෙන්නේ. ඒ වගේම ඩිජිටල් කැමරාස් වලට, සෙලියුලර් ෆෝන්ස් වලට, ඒ වගේ ඕනි එකට මේක වැඩ කරනවා. ඉතින් මේකට අවුරුද්දක වොරන්ටි එකක් එක්ක රුපියල් 3500ක් තමයි මිල වෙන්නේ. ඒ වගේම මේක class 10 memory card එකක්. ඉතින් මේ තියෙන්නේ 64 GB memory card එක. ඉතින් මේකත් අවුරුද්දක වොරන්ටි එකක් එක්ක රුපියල් 4500ක මිලක් වෙන්නේ. ඉතින් මේ ඕනෑම මෙමරි කාඩ් එකක් පහකට වැඩිය ගන්නවා නම් අපි ස්පෙෂල් ඔෆර් එකක් දෙනවා. ඉතින් ඒක ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් අපේ දුරකථන අංකයට මැසේජ් එකක් එවන්න නැත්නම් කතා කරන්න. ඉතින් ඒ වගේම අපේ ෆිසිකල් ස්ටෝර් එක තියෙන්නේ 557 B හයි ලෙවල් පාර පන්නිපිටිය. එතනට ආවත් ඔයගොල්ලන්ට මේ මෙමරි කාඩ්ස් මිලදී ගන්න පුළුවන්.